ආයිබෝවන් සැප්තැම්බර් පළවෙනිදා සිකුරුගේ ග්‍රහමාරුවක් ඇති වෙනවා. සිකුරු ග්‍රහමාරුවක් ඇති වෙනවා කියවම කාගේ ප්‍රබෝධයක් ඇති වෙනවා නේ මට මේ සැරේවත් මංගලයක උදා වේද මට හදිසි ධනලාභය දෙයිද ලොතරැයි වාසනාවක් හිමි වේද කියලා. මෙවර සැප්තැම්බර් පළවෙනිදා පාන්දර 2:05ට සිකුරු වෙන්නේ චන්ද්‍රයාටත් කටක රාශියට. ඒ ආගමනේදී ලග්න නමයකටම සුබඵල උදා කරන අනිග්‍රහය වගේ නෙමෙයි සිකුරු අටවෙන්නේ පවා ගෝචර ඵල දෙන ග්‍රහයක. ඒක නිසා සිකුරු මාරුවේදී සුබඵල දෙන ලග්න නමේ පිළිබඳව සඳහන් කරොත් මේෂ වෘෂභ මිතුන කටක සිංහ කන්‍යා වෘච්චික ධනු මීන. නැවත කියන්න මේෂ වෘෂභ මිතුන කටක සිංහ කන්‍යා වෘච්චික ධනු මීන මෙන්න මේ ලග්න නමේතම සුබඵල අත්වෙනවා කියලා තමයි පෙන්වා දෙන්න පුළුවන්කම තියෙන්නේ. මෙතනදී මොනවද සිකුරු දෙන සුබඵල මේ ලග්න නමේට කියලා සාරාංශ කොට සඳහන් කරතොත් අනිවාර්යම මංගල යෝග උදා වෙනවා මේ ලග්න හිමියන්ට. හදිසි ධනලාභ උදා වෙනවා. ලොතරැයි වාසනා හිමි වෙනවා. අලුත් යාළු මිතුරු මිත්‍රයන් මුණ ගැහෙනවා. ප්‍රේම බන්ධන ඇති වෙනවා. ඊළඟට ප්‍රීති උත්සව වලට සහභාගී වෙන්න ලැබෙනවා. දිනුවට කටයුතු සැලසෙනවා. මිල මුදල් අලංකාර වස්තු ලාභ ලැබෙනවා. ලස්සන ස්ත්‍රීන් ලැබෙන පුරුෂයන්ට ස්ත්‍රීන්ට ලස්සන පුරුෂයන් ලැබෙන දින 28ක කාලයක් තමයි මේ තියෙන. මේ ඵල හම්බ වෙන්නේ 28 වෙනි දිනකම විතරයි. සැප්තැම්බර් 28න් පස්සේ නැවත සිකුරු මාරුව සිද්ධ වෙනවා. එතනදී මේ හොඳ සුබ නැති ලග්න තුනට අනිවාර්යම කුඹ තුලා මකර ලග්නට හොඳ නැති වුණාට නැවත ඒ තුනට 28 නැන් පස්සේ ගහ මාරුවේද හොඳ වෙනවා. මෙන්න මේ தත්ත්වේ තේරුම් අරන් වැඩ කරන්න ඕන. ප්‍රීති උත්සව වලට සහභාගී වෙන්න ලැබෙනවා. හිතවතුන් සමග විනෝද ගමන් යන්න ලැබෙනවා. තමන්ගේ ස්ත්‍රීන් අතර තමන් ප්‍රසිද්ධියටපත් වෙන. තම தත්ත්වයට වඩා ප්‍රමාණයට වඩා තමන් ගැන අනිත් අය මේ ලොකුවට හිතන කාලය වකවානුවක් ඇටවල පෙන්වා දෙන්න පුළුවන්. යාපත් ආහාර පාන ප්‍රීති උත්සව වලට සහභාගී වෙන්න ලැබෙනවා. මේ වනේ ඉතින් අත්‍යවශ්‍ය දේවල් මම තමන්ට දැන් බලන්න දැන් අපි ළඟට එනව අවුරුදු 35 වෙනකෝ අය කොච්චර එනවද අපේ මංගල සේවයට. 35 වෙනකන් ඇයි මේ අයට පඳින්න බැරි වුනේ? අම්මලගේ වැරදි. සාමාන්‍යයෙන් අවුරුදු 20 25 අතර මංගලයක උදා වෙනකොට දරුවේ බන්දලා දෙන්නේ නැහැ. තාම පොඩි අරකයි මේක කිලේකාරී බැන්දි 15 16 17. මුස්ලිම් ආගමේ බලන්නකෝ. අන්දන්නේ වැඩියට පත්ච්ච නැති අයත් බඳිනවද කියලා. ඒව තේරුම් අරගෙන කටයුතු නොකරපු නිසා තමයි මේ විශේෂයෙන් ගුරු හත සෙනසුරු හත අත්තනාධිපතිය නීච වීම අත්තනාධිපතිය සතුරු වීම කුජසනි මංගල යෝග තියන අයට තමයි මේ தත්යෙන් උදා වෙන්නේ කියලා අපේ අධ්‍යක්ීම් වලින් පරිශන වලින් අපි සනාථ කරගෙන තියෙනවා. කෙනෙකුට විවාහයක් කරියනව නම් අපිට නම් ඊට වඩා සතුටක් නැහැ. සිංහල අය ගොඩක් කුහක බව ඇත්ත අනිත් ජාතීන් එක්ක බලනකොට. නමුත් මගේ යුතුකම මොනවා හරි දෙයක් මේ මිනිස්සු වෙනුවෙන් කිරීම.